Okay guys, මේ එපිසෝඩ් එක අපි කතා කරන්න යන්නේ printf එකේ align and spacing ගැන. ඒ කියන්නේ printf එක හැමතිස්සෙම print වෙන්නේ ඔයගොල්ලෝ දැක්කා. print වෙන්නේ වම් පැත්තට තමයි align වෙලා print වෙන්නේ. අපිට මේක ඕන නම් දකුණු පැත්තට align වෙලා print කරගන්න. එහෙම නැත්නම් float සංඛ්‍යාවක් ගැන හිතුවොත් මේක float එකේ අගය අපිට වට යන්න ඕන නම් වගේ වැඩවලට තමයි මේ එපිසෝඩ් එක අපි කතා කරන්න යන්නේ කොහොමද මේ දේවල් කරගන්නේ කියලා. ඉතින් මම මෙතන float variable හතරක්ම අරගෙන තිනවා A B C D කියලා. මෙතන කලින් කිව්වා වගේම float එකේ හැමදෙස්සෙම දශම ස්ථාන 6ක් තියෙන හින්දා අපි දශම ගාන අඩුවෙන් දුන්නත් දශම ස්ථාන 6කට මේක save වෙන්නේ. ඉතින් මම මුලින්ම printf එකෙන් නිකන් line by line මේ A B C D කියන එක print කරලා තියෙනවා. මම run කරලා බැලුවොත් මේ coding එක මේ විදිහට පේන්නේ පළවෙනි කොටස් හතර මේ තියෙන මේ ටික තමයි මේ printf එකේ print වෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම කරලා තියෙන්නේ මේ ABCD කියන ටික print කරලා තියෙනවා දකුණු පැත්තට align වෙන්න. හැබැයි දකුණට align කරන්නේ characters ඒ කියන්නේ blocks 12ක් සලකලා. ඒ කියන්නේ මේක run කරලා බලුවොත් ඔයගලන්ට පේනවා දැන් පළවෙනි සංඛ්‍යාව අපි ගත්තොත් 65.797යි characters 9ක් යනවා මේ float එක print කරන්න. මොකද දශම ස්ථාන 6ක් තියෙනවානේ. එතකොට ඒ 9ක් තියෙනවා මෙතන අපි දීලා තියෙන percentage f කියලා. මේ percentage f එක මැද්දට අපි අගයක් දීලා තියෙනවා 12යි කියලා. එතකොට මොකද වෙන්නේ? අර float එක නිරූපණය වෙනවා දකුණට align වෙලා. හැබැයි blocks 12ක් ඇතුළත තමයි දකුණට align වෙන්නේ. මේක run කරලා බලුවොත් බලා ගන්න පුළුවන් මේ විදිහට මොකද වෙලා තියෙන්නේ කියලා. මේ value එක blocks 12ක් බලලා ඒ 12 දකුණු පැත්තට තමයි print කරලා තියෙන්නේ. මෙතන blocks 3ක් හිස් ඉඩ ඉතුරු වෙලා තියෙනවා. දැන් 723 දශම ගාන ගත්තාම එතන ඉතින් දශම සංඛ්‍යා නිරූපණය කරන්න characters 10ක් ගිහිලා තියෙන හින්දා මෙතන characters 2යි ඉතුරු වෙලා තියෙන්නේ. මෙතන percentage f 1 12 කියලා මැද්දට අපි ටයිප් කරලා තියෙන හින්දා. ඉතින් ඒ විදිහෙන්ම අනිත් variable දෙකත් අපි blocks 12ක් සලකලා දකුණු පැත්තට align කරලා print කරලා තියෙනවා. ඊළඟට අපි බැලුවොත් මෙතන අපි දීලා තියෙන ඍණ 12 කියලා. ඊළඟ කොටස බැලුවොත් මේක run කරොත් මෙතන පළවෙනි එකේ ඒකේ වෙනසක් පේන්නේ නැහැ. මේ තුන්වෙනි එකේ පළවෙනි එකේ වෙනසක් පේන්නේ නැහැ. ඒනට වෙනසක් තියෙනවා. ඇත්තට මේක print වෙද්දි මෙන්න මෙතන spaces print වෙලායි තියෙන්නේ. අපිට ඒක පේන්නේ නැහැ. අපි මේ coding එක copy කරගෙන මේක වෙනසක් කරලා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. අපි දැන් මේකේ මේ -12 f කියන තැන අගට පොඩි සලකුණක් දෙනවා මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක්. අපිට ඇත්තටම එතන ඉඩ කොහොමද එන්නේ කියලා බලා ගන්න. මෙතන ඉස්සරහටත් අපි දෙමු. මෙන්න මේ විදිහට. දැන් මේක රන් කරලා බැලුවොත් කොහොමද පේන්නේ? හරි. දැන් ඔයගලන්ට පේනවා මේ දෙකේ වෙනස. මේකේ ටෙක්ස්ට් එක වමට align වෙලා තිබ්බට මේකේ මෙතන ටෙක්ස්ට් එක මේ print වෙන එක මේ 7න් ඉවරයි. ඉතින් එතනින් එහාට මේකේ කිසි දෙයක් print වෙලා නැහැ. හැබැයි මෙතන blocks 12ක් සලකලම තමයි ඊළඟ character එක අපි මෙතනින් එතනින් 13 වෙනි තැන print වෙන්නේ. blocks 12ක්ම මේක print කරන්න ඉඩ වෙන් කරලා තියෙන හින්දා. හරි. අපි ආ example එකට ආවොත් මේකේ ඊළඟ කොටසේදී අපි කතා කරලා තියෙන්නේ කොහොමද මේ float value එකක් දශම සංඛ්‍යාව ගන්න වට යන්නේ කියලා. මෙතන කලින් 12 දුන්නා වගේ මෙතන අපි දශම දෙක දුන්නොත් මොකද වෙන්නේ? දශම ස්ථාන දෙකකට මේක වැටෙනවා. මේක රන් කරලා බලුවොත් ඒක පේන ඔයගලන්ට දශම ස්ථාන දෙකකට වැටීලා තියෙන්නේ. එතකොට මේ අපි කලින් කතා කරපු line එකයි float එක sort කරන එකයි මේ දෙකම අපිට පුළුවන් එකපාර කරන්න. මෙතන 12.2 දුන්නොත් මොකද වෙන්නේ? blocks 12ක් වෙන් වෙලා ඒක දකුණට align වෙලා දශම ස්ථාන දෙකකට වැටෙනවා. ඒක example එකේ පල්ලෙහැම තියෙනවා මෙන්න මෙතන. මේක එතකොට මෙහෙම නැතුව ඍණ 12 දුන්නොත් මොකද? ඍණ 12.2 දුන්නොත් වමට align වෙලා දශම ස්ථාන දෙකකට වැටෙනවා. මේ වගේ දශම ගානට අපිට මේක දශම ස්ථාන දෙකකට වටේ ගන්නත් පුළුවන්. ඒ වගේම අර align කරන්නත් පුළුවන් blocks ගාන අපිට දීලා. ඉතින් ඒකේ වටිනාකම තියෙන්නේ මෙහෙම මේක. මොකද අපි කලින් කිව්වා වගේ ඇයි value එකක් මේ printf එකට අපි send කරන්න ඕනි කියලා ඒක වටිනාකම තියෙන්නේ මෙන්න මේ වගේ තැන. මෙතන බලන්න අපිට හිතන්න ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ table එකක් print කර ගන්න ඕනේ. ඒ table එකක් print කරගෙන තමයි මේකේ වටිනාකම තියෙන්නේ. ඒ කියන්නේ name age average කියලා මෙතන මම table එකේ headings තුන තියෙනවා. මෙතන අපිට දැන් ඕන
මේක අපි රන් කරලා බලුවොත් කොහොමද පේන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පිළිවෙලට align වෙනවා. මෙතන h කියන එක හරියට මේ පැත්තට align වෙලා තියෙනවා. අපි මෙතන name කියන string එක අපි කොහොමද දීලා තියෙන්නේ? ඍණ 15 කියලා තමයි string එකට දීලා තියෙන්නේ මේක align වෙන්න ඕන විදිය. ඒතකොට ඍණ 15 කියන්නේ මේක වමට align වෙනවා. ඒ වගේම තමයි blocks 15ක් වෙන් වෙනවා. එතකොට මේ දීලා තියෙන values වලටත් මොකද table එකේ recordings වලටත් අපි මේ විදිහට ඍණ 15 දීලා තිනවා. මොකද වෙන්නේ අර නම print වෙද්දි ඒ වගේම blocks 15ක් වෙන් වෙනවා. එතකොට මේක table එකක් වගේ ඕන කෙනෙක්ට ලේසියෙන් බලා ගන්න පුළුවන් විදිහට align වෙනවා. ඒ හින්දා table එකේ heading එකක් වගේ දෙනකොට මේ value එකක් send කරලා ඒකත් align කරගන්න එක වැදගත්. තව දෙයක් කියන්න ඕන float වල විතරක් නෙමෙයි sort වෙන එක පාවිච්චි වෙන්නේ. කියන්නේ දශම ස්ථාන දෙක දුන්නාම මෙතන මම float එක 65.2 දීලා තිබ්බට දැන් මේක 65.2යි තව 0.5ක් අග තියෙනවා. එතකොට මෙතන average එක මම print කරලා තියෙන දශම ස්ථාන දෙකකින්. එතකොට මේක මම මේ example එක copy කරගත්තොත් example එක copy කරලා අරගෙන මේක run කරොත් ඔයගලන්ට පේනවා මේ විදිහට දශම ස්ථාන දෙකකට වටේනවා. මේ දශම ගාන අපිට මේ වෙනස් කර ගන්න පුළුවන්. මෙතන දශම ස්ථාන දෙක කියන එක මෙතන 3 කර හැකි. අවුලක් නැහැ. අපිට කැමති දශම ගානක් දෙන්න පුළුවන් මේ විදිහට. එතකොට හිතන්න අපිට දැන් කලින් කිව්වා වගේ float එකේ විතරක් නෙමේ දශම ගාන පාවිච්චි වෙන. මෙතන string එකක උනත් දශම 2යි කියලා මේ වගේ දෙන්න පුළුවන්. එතකොට වෙන්නේ මොකද්ද? මේ string එකෙන් පළවෙනි characters දෙක විතරක් අරගෙන print කරනවා. මෙන්න මේ විදිහට NA විතරයි ගන්න. එතකොට දශම ස්ථාන දෙක මෙතන දශම 3යි කියලා දුන්නොත් මොකද වෙන්නේ? characters 3ක් අරගෙන ඒක print කරනවා. ඒ විදිහට string එකක උනත් characters ගාන කඩලා ඒක ටික විතර print කරන්න ඕන නම් අර float එක කරා වගේ float එකකින් දශම ගානට වට වෙනවා වගේ string එකේ එහෙම දශම ගානක් දුන්නොත් වෙන්නේ ඒ string එකේ ඒ characters ගාන විතරක් අරගෙන ඒක print කරනවා. ඊළඟට අපි කතා කරමු scanf එක ගැන. ඒ කියන්නේ using value එකක් read කරගන්නේ කොහොමද කියන එක ඊළඟ episode එකේ